චේතනාස් කිචන් YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම හදන්න යන්නේ කතුරුමුරුංග මැල්ලුම. ඉතින් ඔයගොල්ලෝ බලන්නේ නැති කතුරුමුරුංග මැල්ලුම් කොහොම අපි හැමෝම ගෙදර හදලා normal කනවනේ. ඒ වුණාට මේක ඒ වගේ එකක් නෙමෙයි. කතුරුමුරුංග බැදලා හදන රසම රස මැල්ලුමක්. ඉතින් බලමු. කන නොකන හැමෝම කතුරුමුරුංග මේ වගේ හැදුවොත් නම් අනිවාර්යයෙන්ම කනවා. ඉතින් අපි බලමු කොහොමද මේ බැදලා හදන කතුරුමුරුංග මැල්ලුම හදන්නේ කියලා. හරිම ලේසියි. බලමු අපි අවශ්‍ය මොනවද කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා කතුරුමුරුංග, ඒ වගේම හීනිට ගාගත්ත පොල් කෝප්ප කාලක්, අවු මිරිස් කරලා, සුදු ලූණු බික් දෙකක්, රතු ලූණු ගෙඩි 4-5ක්, පොඩි අමුඹුරු කෑල්ලක්, දෙහි බෑයක යුෂ, කහ කුඩු තේ හැඳි කාලක්, සූදුරු තේ හැඳි කාලක්, අබ තේ හැඳි කාලක්, ගම්පිරිසට තේ හැඳි කාලක්, රස අනුව ලුණු, ඒ වගේම කතුරුමුරුංග බැද ගැනීම සඳහා අපිට තෙල් අවශ්‍ය වෙනවා. මම මේ කතුරුමුරුංග ටික හොඳට ලුණු වතුරෙන් හොදලා ඒ වගේම වතුර හොඳට බේරෙන්න තියලා තමයි අරගෙන තියෙන්නේ. අපි දැන් මුලින්ම කරන්නේ අපේ පොල් මැල්ලුම හදා ගන්න ඕනේ. පොල් මැල්ලුම් හදන ගොඩක් කට්ටිය දන්නව ඇති. ඒත් දන්නේ නැති අයට මම කියලා දෙන්නම් මම මේකට හදන පොල් මැල්ලුම කොහොමද කියලා. මම පොල් මැල්ලුම මගේ පොඩි වංගෙඩිය තමයි ගල් වංගෙඩිය තමයි කොටන්නේ. එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඒක බෙන්ඩ් එකට දාලා පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරලා ගන්න. ඉතින් අපි බලමු වංගෙඩිය දාලා කොහොමද මම මේ පොල් මැල්ලුම කොටා ගන්න කියලා. මම දැන් මුලින්ම කරන්නේ මම ගත්ත සූදුරු ටික, ඒ වගේම අබ ටිකයි ගම්බිරිස් ටිකයි මුලින් මම මේකට දාලා කොටා ගන්නවා. මේ වගේ මේ ටික හොඳට කුඩු වෙනකන් කොටා ගන්න ඕනේ හීනියට. මම නම් ගෙදර පොල් මැල්ලුමක් එහෙම හදනකොට අනිවාර්යයෙන්ම වංගෙඩිය දාලා තමයි කොටා ගන්නෙ. ඉතින් ගලක් තියෙන කට්ටියට ගලේ අඹර ගන්නත් පුළුවන්. බ්ලෙන්ඩර් කරනවට වඩා කොටලා හරි අඹරලා හරි ගත්තම තමයි පොල් මැල්ලුමේ රස තියෙන්නේ. ඉතින් ගල් වංගෙඩියක් හරි අඹරන ගලක් හරි නැති කට්ටියට බ්ලෙන්ඩර් කප් එකේ බ්ලෙන්ඩර් කරලා මේක හදා ගන්න පුළුවන්. දැන් මගේ සූදුරු ටිකයි අබයි ගම්බිරිස් ටිකයි කෙටලා තියෙන්නේ. මම ඊළඟට කරන්නේ අවු මිරිස් කරල මේ වගේ පොඩියට කපලා දා ගන්නවා. ඒකටම සුදු ලුණු ටික අමුඹුරු කෑල්ලත් මම දා ගන්නවා. දැන් මේ ටිකත් හිමීට අපි කොටා ගමු. දැන් අපේ සුදු ලුණු ටිකයි අමුඹුරු කෑල්ලයි අවු මිරිස් කෑල්ලයි කෙටලා තියෙන්නේ. මේ වෙලාවේ අපි අපේ රතු ලුණු ටිකත් මේකට එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කෙටෙනකන් අපි හොඳට කොටා ගමු. දැන් මගේ ලුණු ටිකත් කෙටලා තියෙන්නේ. මේ ගානට කෙටුනම අපිට ඇති. ඊළඟට මම කරන්නේ මගේ කහ ටිකයි කහ කුඩු ටිකයි ලුණු ටිකයි මේකට එකතු කරනවා. ලුණු රස අනුව අපිට මේක කොටලා ඉවරලා මදි නම් තව දා ගන්න පුළුවන්. තමන්ගේ රස අනුව ලුණු දෙහි ඇඹුල් එකතු කරන්න ඕනේ මේකට. මේ ටික චුට්ටක් අපි මිශ්‍ර කරගෙන ලුණු ටිකයි කහ ටිකයි ඊළඟට අපි හීනිට ගාගත්ත පොල් ටික අපි මේකට දා ගන්නවා. මේ වගේ පොඩ පොඩ දාගෙන ඉතින් පොල් ටිකත් කොටා ගන්න ඕනේ. පොල් ගොඩාක් හීනියට දාලා ගන්න. එතකොට හරි හොඳයි. මොකද නැත්තම් අපිට ගොඩාක් වෙලා මේක කොටන්න හරි අඹරන්න හරි වෙනවා. ලොකු කෑලි ගත්තොත් අපිට ඒකට වෙනම වෙහසක් ගන්න වෙනවා. ඊට වඩා ලේසි හීනියට ගාගත්ත පොල් ගන්න එක. ඊට පස්සේ මේ ටික ඔක්කොම හොඳින් මිශ්‍ර වෙනකන් අපි කොටා ගන්නවා. දැන් මම මගේ පොල් මැල්ලුම කොටාගෙන ඉවරයි.
මම ලුණු දැම්මා. මේකේ ලුණු රස නම් ඇති. දැන් මම අන්තිමට මගේ දෙහි බෑය මේකට මම මිරික ගන්නවා. මම නම් අරන් තියෙන නාරම් බෑයක් ඔයගලන්ට දෙහි එකතු කරන්න පුළුවන් මේකට. දෙහි රස ලුණු රස තමන්ගේ කටේ රස අනුව තමයි අපි එකතු කරන්න ඕනේ. ඊට පස්සේ මේ ටික හොඳින් මේ වගේ කලවම් කරගන්න. මේ වෙලාවේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ ලුණු රස, ඇඹුල් රස හොඳට තියෙනවද කියලා. දැන් මම මගේ පොල් මැල්ලුම හදලා ඉවරයි. ඉතින් දැන් ඊළඟට කරන්න තියෙන්නේ අපේ කතුරුමුරුඟ ටික බෙද ගන්න ඕනේ. ඉතින් අපි කතුරුමුරුඟ ටික බෙද ගන්න. මම බෙද ගන්න මේ වගේ තාච්චියක් අරන් තියෙන්නේ ගැඹුරු. ඔයගොල්ලන්ට ගෙදර තියෙන තාච්චියක් ගන්න පුළුවන්, ඕන භාජනයක ගන්න පුළුවන් නැත්තම්. ඔයගොල්ලන්ට කතුරුමුරුඟ ටික බෙද ගන්න අවශ්‍ය ප්‍රමාණයට තෙල් දා ගන්න. මම මේ වගේ ප්‍රමාණයක් තෙල් දා ගන්නවා. මේක අඩුම ගින්දරෙත් නැතුව වැඩි ගින්දරෙත් නැතුව සාමාන්‍ය මට්ටමට ගින්දර තියාගන්න. ගොඩක් ගින්දර වැඩි කර ගන්නත් එපා. බොහොම පරිස්සමෙන් කරන්න ඕනේ. කතුරුමුරුඟ ටික දැම්මම චුට්ටක් තෙල් විසි වෙනවා පිපිරිලා වගේ. ඉතින් හොඳට වතුර ගතිය අයින් කරලා ගත්ත කතුරුමුරුඟ ටික තමයි දාලා බෙද ගන්න ඕනේ. වතුර පිටින් දාන්න එපා කොයිම වෙලාවකවත්. මම මේ වගේ දැන් තෙල් ටික රත් වෙගෙන එන්නේ. කතුරුමුරුඟ ටික දානවා. දැන් මම දාපු කතුරුමුරුඟ ටික බැදීගෙන එන්නේ. මේ වගේ තෙල් හැන්දා මිට ටිකක් දිග එකක් පාවිච්චි කරන්න. ලිප ළඟටම යන්නේ නැතුව චුට්ටක් ඈතින් ඉඳගෙන කරන්න. මොකද කතුරුමුරුඟ බදිනකොට පොඩ්ඩක් පිපිරලා විසි වෙනවා. ඉතින් තෙල් ඇඟට විසි වෙන්න පුළුවන්. බොහොම පරිස්සමෙන් කරගන්න. වතුර නම් පොඩ්ඩක්වත් කතුරුමුරුඟ වල තියාගන්න එපා. එතකොට තෙල් විසික් වෙන ප්‍රමාණය වැඩි වෙනවා. මේ වගේ හිමීට හැන්දෙන් කලවම් කර කර මේක බැද ගන්න. ගොඩක් බැද ගන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ ටික වෙලාවක් ඇති තේරෙනවා කතුරුමුරුඟ නිකන් පර නැති වෙලා පොඩ්ඩක් නැවෙන ගතියක් එනවා. අන්න ඒ ගානට ආවම ඇති. තෙලුත් ගොඩක් දාගන්න එපා. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට බැද ගන්න පුළුවන් ගානට දාගන්න. මේ වගේ ගැඹුරු තාච්චියක් ගත්තම මේ ගානට තෙල් ගාලා ගොඩක් විසි වෙන ප්‍රමාණය අඩු වෙනවා. අපි දැන් පැතිලි එකකට වගේ දාගත්තම ටිකක් ඇඟට විසි වෙන මට්ටම වැඩි. මොම් පරිස්සමෙන් බැද ගන්න කතුරුමුරුඟ ටික. ගින්දරත් වැඩි කරගන්න එපා ගොඩක් මේක බදිනකොට. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මම කතුරුමුරුඟ ටික මේ බැදිලා තියෙන්නේ. ඇකිලිලා තියෙන ඔක්කොම අර අපි දාපු කොළ ටික මේ ගානට බෙදනම ඇති. දැන් මම මේ ටික වෙනම තෙල් බේරෙන්න ඉවත් කරගන්නවා. මේ වගේ ටිෂු එකක් උඩට කතුරුමුරුඟ ටික තෙල් බේරෙන්න දාගන්න. මේ වගේම මම ඉතුරු කතුරුමුරුඟ ටික පොඩ පොඩ දාලා මේක බැද ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති පුපුරු ගහනවා. ඒකයි බොහොම පරිස්සමෙන් කියලා කිව්වේ. ඇඟේ විසි කරගන්න නැතුව. මේ තෙල් රත් වෙලා තියෙන හන්ද අඩු වින්දරයෙන් මේක කරගන්න. මේ වෙලාවට ඇඟට විසි වෙනවා. කතුරුමුරුඟ ඔක්කොම ටික මම බැදගෙන ඉවරයි. ඉතින් දැන් බලමු ඊළඟට මොකද කරන්න කියලා. මේ වගේ මැටි භාජනයක් ලිපේ තියාගන්න. ඊළඟට අපි හදාගත්ත පොල් මැල්ලුම අපි මේකට දාගන්නවා. ගින්දරම සාමාන්‍ය මට්ටමේ තියාගෙන තියෙන්නේ. මම මේකට දෙහි උෂ දාලා තියෙන්නේ. ඉතින් මම කොයිම වෙලාවකවත් ඇලුමිනියම් භාජනයක් පාවිච්චි කරන්නේ නැහැ. මම කොහොමත් ගෙදර උයනකොට මැටි ඇතිලි වලම තමයි උයන්නේ. ඉතින් මේ වගේ මැටි ඇතිලියක් පාවිච්චි කරන්න හැම වෙලේකම පුරුදු වෙන්න. දැන් මැටි ඇතිලිට අපි අපේ පොල් මැල්ලුම දාලා පොඩි වෙලාවක්, ඒ කියන්නේ විනාඩි 2ක් 3ක් මේ පොල් ටික මදගින්න මැලවෙන්න දෙන්න. පොඩ්ඩක් අමු ගතිය යනකම් මේ ටික මලව ගන්නවා. දැන් මගේ පොල් මැල්ලුම රත් වෙලා තියෙන්නේ. මේ ගානට තියෙද්දි අපි බැදගත්ත අපේ කතුරුමුරුඟ ටික මේකට එකතු කරනවා. මම පොල් මැල්ලුම දාන්න කලින් ඇතිලියට මුකුත් තෙල් එකතු කරේ නැහැ. නිකන් පොල් ටික විතරක් දාලා මේ වගේ අමු ගතිය යනකම් චුට්ටක් අපි රත් කරගෙන ඊළඟට අපි බැදගත්ත කතුරුමුරුඟ ටික මේකට එකතු කරනවා. මේක හදන්න හරිම ලේසි. අර වෙලාව යන්නේ පොඩ්ඩක් අපිට කතුරුමුරුඟ ටික බැද ගන්න තමයි. ඉඳලා හිටලා මේ වගේ කතුරුමුරුඟ මැල්ලුමක් හදලා කන්න හරිම රසයි. ඊට පස්සේ අපිට ඕන නම් ලිප ඔෆ් කරලා හරි මේ ටික හොඳින් මේ වගේ කලවම් කරගන්නවා.
මම සාමාන්‍ය අඩු ගින්දර තියෙද්දිම තමයි මේ ටික කලවම් කරන්නේ. ඊට පස්සේ අපිට මේ ටික කලවම් වුණාට පස්සේ ලිප ඔෆ් කරගන්න පුළුවන්. මේ වෙලාවේදී ඔයගොල්ලන්ට බලන්න ඕනේ ලුණු ඇඹුල් ඇද්ද කියලා මේ වෙලාවේ. ඉතින් මේ තියෙන්නේ මං හදපු රසම රස කතුරුමුරුංග තෙලේ බෙදලා හදපු පොල් මැල්ලුම. හරිම රසයි. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේක හදලා බලන්න. මේක අපේ ගෙදර නම් හදන වෙලාවට ගොඩක් වෙලාවට මේකයි චිකන් කරි එකයි තිබ්බනම් බත් එක්ක තව වෙන මොනවත් ඕනේ නැහැ. ඉතින් ඔයගොල්ලොත් ඒ වගේ හදලා බලන්න. හරිම රසයි. වෙනසකටත් එක්ක මේ වගේ කතුරුමුරුංග බෙදලා මැල්ලුමක් හදලා මටත් ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න කොහොමද රස කියලා. ඉතින් ආයෙත් දවසක මේ වගේ රස කෑමකින් හම්බෙමු. Let it go.